නම් ඉස්සර බින්දු. බරපන්ති පාවිච්චියක් නෑ ගන්නව බඩු පාරම් බලගෙන් දුන් දාලා කන වැද්දු මේ අපේ කොළඹ හිටි උඩින්ම රැඳු. සෙල්ලම ක්‍රිකට් දෙන්න මාලිගේ වගේ පන්දු. කලවන්නේ මං බලපන් ඇඩිස් අතේකටවත් දිහා මන බලන් ඉන්නේ මදි අතකටවත්. බර වාහන පිටවීම් කොල්ලොන්ට නෑ විටමින්. එක පෙළියට ඔම නම් ට්‍රැක්ස් ඇටේදී හිත රිදවීම්. මේවා උඹලා හිතන්නේ නැති පැති. කර්මාන්තේ කදමන ළමයි මේවා අල්ලත් ඇති. උඹලා කුට්ටි නම් අපි IS IS ඒ කාලේ මේකේ IX දැන් උන්නත් එහෙම පොති බැඳන් ආවේ බොල්ලා ඉද්දි මේකට හිස් අති. ආගම් පුර රැප් මර්මස්ථානේ සීන තියෙන වැද්දුනාවේ නෝඩි නොවි වැඩේ කරගත්තේ නෑනේ පන්තුඩාවේ. මේගොල්ලෝ පොඩි දෙයටත් මං චුදාවි. කෑ ගානෝ ගාගා මා දාවි. මාස හයක් දාලා වන් දෙන්නාවේ. පාලකම් ගැව්වේ සෙල්ලමේ වෙස් නැතුව. උන්න කිසි දෙයක් දෙයියන්ගෙන් හෙන භක්තියෙන් පැතුව. මේකේ මාර ග්‍රීස් මේ ඕන වෙලාවට වෙයි නැතුව. පෙළපත් නෑ සරලයි ඕන දෙයක් ලොකු කම් නැතුව. දේවල් දැනගත්තේම ගොඩක් කෙලිපාලියෙන්. යුක්තිය පෙළපාලියෙන්. දකිදි කැම්පස් කාරයෝ අපි දැක්කේ මනාලියෙන්. කුලපුයි වනාලියේ කසම දේ කරා ගියේ. දොස් මුරේ දාදි කොල්ලෝ කියන්නේ මම කමක් නෑ. හම නෑ හම නෑ හම නෑ හම නෑ හම නෑ. ඌ අපේ උන්ට ඉතින් කම නෑ කම නෑ කම නෑ කම නෑ කම නෑ. මගම් පුරින් හම නෑ හම නෑ හම නෑ හම නෑ හම නෑ. ඌ අපේ උන්ට ඉතින් කම නෑ කම නෑ කම නෑ කම නෑ කම නෑ. ඈ උස්සලා ගන්නම් ඇතුළේ ඉන්න සතා. මං ටොපේ මේ උන්දල දන්න ඉපරණි කතා. මේ අපේ කතන්දර නෙමෙයි මේවා රියල් ස්ටෝරි බොසා. ඒ දෙන්නන් ඉන්දර වගේ නොම්බර් එකේ නාද රටා. හැම කමිසේම ඉදිරි වස සිදුරු ඇත අලු කැඩි රැප කුඹු කඳ වගේ උඹලා අපි දර කඩි ඇතුළීම තහන සෙල්ලම් වටේ කම්බි ආදි මතරාමේ දුම්බි වෙන හලුන සොම්බි. වසන්තේ නෙමෙයි පිපුණේ ගිමන් එක මං නගරේ නෙමෙයි හැදුනේ ගමන් එක. මං හින්දුස්තාන් යයි කියේ මං මාගම්පුර මෙම්බා. ලංකාව වටේම මට යාළුවන් බාන එක. මේකේ වසන මරු යොළුවේ සෙන්සර් වැඩ නැත්තන් හැමෝම ඇයි ඇහුවේ ආන්සර් නොකරන්නේ කෝල් ගත්තන් අඩෝ ෂිබ්බන්. තාම සමහරුන්ට රැප් නෑ ජීබන්. ඉවසන් හිටියට මල පයින් පොඩ ඇත්තන් සිකුරා බැස නාලලේ මගේ දැන් ගෙවෙන්නේ මේ කුජ හතේ. තලන තරමටයි දිනු මගේ මුව හතේ. ෆෑන්ස් ලකේ හදවතේ. අපි සින්දු අහලා හේටර්ස්ලා කල්පනා කරයි දහ අතේ. රිලේෂන්ෂිප් එක මේ මල හල් උඹ දිගා වුණු එක මම උඹට රහස් කියපු වලහල්. රටේ උන් රැප් අහනවා උන් අහන්නේ විරහ. ගනු දෙනවා මොළ හවතම් විදිනවා කන හරහා. සරපට්ට ගාලා දෙන්න හිරෝෂිමා නාගසාකි. කුඩු වෙන්න ගැව්වා වගේ ෆැට් මෑන් හිට්ලර්. හේ පිට පිට නෙමේ මචං කලාතුරෙන් ශානා දෙන්න යාතල් එක ගෙදර නම් මගේ වදන් පෙට්‍රල්. හිත කීප රැප්ට අහන්න එපා මාල් සින්දු. සිංහල මුස්ලිම් බර්ගර් ක්‍රිස්තියානි මැලේ හින්දු. වදන් කටින් බඩ වැල්ලස්සෙන් අඩියට බස්සයි අපේ උන් ළඟදිම සිංහල රැප උඩටම මගම් පුරින් හම නෑ හම නෑ හම නෑ හම නෑ. ඌ අපේ උන්ට ඉතින් කම නෑ කම නෑ කම නෑ කම නෑ කම නෑ. මගම් පුරින් හම නෑ හම නෑ හම නෑ හම නෑ හම නෑ. ඌ අපේ උන්ට ඉතින් කම නෑ කම නෑ කම නෑ කම නෑ කම නෑ. මගම් පුරින් හම නෑ. මන වැන්දා අද රැන්දා රැප අනේ මන්දා. පිරිමින්ඩ ජීවිත බර ඇද්දා කොනකින්ද කලවැද්දා වාගේ අම්මට පේන්නේ තාම මාව සත්තෙක් ඇතුලේ උඹලා නොදකපු එළියට මගේ තාම නාව ස්කාරන්නේ කාර දික්කේ භූෂණ කොස ගාව ගාව ඉන්න බහිවල්ලු දැන් කාලේ කෙල්ලෝ පිළිවෙලකට ඇඳගෙන පෙනුමට හිටියට. දැන් කාලේ කෙල්ලෝ පෙනුමට පිළිවෙලකට හිටියට වක්කඩ වගේ කටවල් නම් ගාගෙන මූණේ විච්චූරණ මළමිනි වගේ සුදු වීගෙන කරුමෙට රැවටිලා අහුවෙලා බැඳගත්තොතින් කන වෙන්නේ අඬ අඬ පපඩම් පපඩම් පපඩඩඩම් ඩම් ඩම් ඩම්. ලොරි බොඩි වගේ තඩි ලොකු බඩගෙඩි ඇති පැණි කොමඩුව වගේ කෙල්ලෝ. කව කටු වගේ පොඩි කොසු මිටි වගේ හැටි ඇට කටු බොඩි ඇති කෙල්ලෝ. කළු කොට කට වැඩි ලොකු කම තදටම ඇති සුදු උස හැඩ කෙල්ලෝ. ලොකු තඩි කටු පොඩි කළු සුදු උස මිටි ඔය හැම කෙල්ලෙකුටම පොඩ්ඩක් සයිකෝ. පොඩ්ඩක් නෙවෙයි හොඳටම ට්‍රැක්. සයිකෝ. කල් ගෙවන්නේ මුළු දවසම ඉස්සරහ කැමරාවක. පින්තූර ගන්නේ ගමකට සින්දු කිය කිය නට නට අවධානය ගන්න දාන කැටයම්. එක පාරයි ගියේ පිට රට. දන්නේ නෑලු දැන් මව් බස. Oh my god. ඉංගිරිසි කැලි එක දෙක සුද්දි වගේ වැඩ කිඩ මුන්ගේ බොරු පොෂ් විකඩම්. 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 විකඩඩම් ඩම් ඩම් ඩම්. ලොරි බොඩි වගේ තඩි ලොකු බඩගෙඩි ඇති පැණි කොමඩුව වගේ කෙල්ලෝ. කව කටු වගේ පොඩි කොසු මිටි වගේ හැටි ඇට කටු බොඩි ඇති කෙල්ලෝ. කළු කොට කට වැඩි ලොකුකම තදටම ඇති සුදු උස හැඩ කෙල්ලෝ. ලොකු තඩි කටු පොඩි කළු සුදු උස මිටි ඔය හැම කෙල්ලෙකුටම පොඩ්ඩක් psycho psycho psycho. Psycho but I love you. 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 මෝඩි. Psycho I love you. පිස්සියේ. Psycho I love you. අම්මපා. Psycho I love you. සත්තයි. Psycho I love you. අත මිට නැති කරගෙන දස දුක් විඳගෙන ගුටි බැට කාගෙන බිම බඩ ගාගෙන දැන දැන උඹලගේ පස්සෙන් එනවට අපිටත් සයිකෝ. පිස්සු. රති සුදා වැළපුණා උණු අලාබෙට අලාබෙට හොඳටම දඟලුවා නේද හති දඩා ඇති වෙලා අපට දැකා නේද උඹලා නොදකපු පැති කඩ සුර ලෝක එපා පිට කොහමද එකයි දන්නා මටත් ඕන යටි බඩ මට සිරාවට නෑ කියා අපිට රැයක් දවාලා කෑවා කොහම හරි වේලක් ඒ වේලා ලොකන් සුබ නොකරමි කපේට ඒ මන අප දෙන්න මං කලබලෙට මහා බලා මලා යන්ඩි එපා සැප වන්දි දැන් මං පුතා රෙක්කේ උදේ යව්වා සැපයි ලැබෙනවා විටමින් D හැන්දෑවට මං බාර් එකේ දෙක දාපු ගමන් කතා කරනවා හින්දි කර යන්න එන්න එපා පාඩුවේ ඉඳි සතා පොඩ කියන්නම් ඕනනම් හැරෙද්දි තද කකුල් බජාර් එකේ ඔය ඩෝන් අරන් රට්ට කරන්නේ බොන් සම්ම කර නැති ඒ වඳුර ෆෝන් අරන් ඇසට එක සිරෝ අපේ උන්ට කන වෙන්නේ මගුල් මෙහෙ ලෝන් අරන් කිරෙන් ආවල ගත්තා වෙන්නේ නැති නු කබ්බා නම් කබ්බා නාය කන එක ලෙඩ නෙමෙයි අපි මතා කරා බොල යම්මගේ අම්මා වෘත්ති යලුවේ නැහිලම තමයි ඊට බයිලා හුරුමේ අහිලම තමයි දුප්පතාගේ සැප ගල් වගේ තමයි මෙලොව යක්කු වෙලා ඉන්නේ මල් වගේ ළමයි බලන්න ඕන ඇවිල්ලාම තමයි නම් මිරිස් කෑවොත් දැවිල්ලාම තමයි කරගත්තේ නෑ නැවිලාම තමයි. පන්දන් අල්ලා ගත්නම් වුණා මේ කාලේ.